Welcome to the Wide Channel. Think big, learn wide. Like and subscribe. තවත් YouTube task එකක් කරන විදිහ තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඔයාලට පේනවා මෙතන ටාස්ක් එකක් තියෙනවා YouTube watch full video කියලා ටාස්ක් එකක්. 0.04 මේකට ගෙවන්නේ. හරි, මේක කරන විදිහ බලමු. මම මේක ඕපන් කරගන්නවා වෙනම වින්ඩෝ එක. හරි. මේ තියෙන ටාස්ක් එක මේක ඉන්ටර්නැෂනල් වර්ල්ඩ් වයිඩ් කරන්න පුළුවන්. එක්ස්ක්ලූඩඩ් කන්ට්‍රීස් නැහැ මේකේ. අපිට කරන්න තියෙන්නේ YouTube watch full video. මෙතන පල්ලෙහාට ඇවිල්ලා බලමු මොනවද කරන්න තියෙන්නේ කියලා. What is expected from freelancers කියලා මම උපදෙස් ටික දීලා දෙනවා. Go on YouTube, search one of these words below to find the video කියලා මෙයා දීලා දෙන baseball 9 hacks කියලා. හරි, අපි මේක කොපි කරගමු. දෙවෙනිට මෙයා කියන find this video කියලා මෙයා thumbnail එකක් දීලා තියෙනවා. ඒකත් අපි වෙනම ඕපන් කරගමු. හරි. ඊට පස්සේ මෙයා කියනවා watch full video to answer the question below කියලා මෙයා පල්ලෙහා දීලා තියෙනවා question එක. Required proof that task was finished කියලා මෙයා දීලා තියෙනවා. මෙයා කියන්නේ how many times you hear word hack කියලා මෙයා කියනවා. මේ කියන්නේ වීඩියෝ එකේ hack කියන වචනේ කී පාරක් අපිට ඇහෙනවද කියලා තමයි මෙයා අහන්නේ. මෙයා කියන watch full video to answer this කියලා මෙයා උපදෙස් ටික දීලා තියෙනවා. අපිට තියෙන මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා ඒකේ හැක් කියන වචනේ කී පාරක් අපිට ඇහෙනවද කියලා එයා කියනවද කියලා ගණන් කරලා මෙතන පල්ලෙහා මේ බොක්ස් එක දාලා සබ්මිට් කරන්න. හරි. අපි thumbnail එකට යන්නම් මම. ඕපන් කරගත්ත. හරි. මේක තමයි thumbnail එක. අපි සර්ච් කරන්න ඕන අර ඉස්සෙල්ලා කොපි කරගත්ත baseball 9 hacks කියන එක. හරි. මම මෙතන අලුත් ටැබ් එක ඕපන් කරලා මම YouTube open කරගන්නවා. හරි, YouTube වල මම මෙතන සර්ච් එකේ මම කොපි කරන් ආපු මෙන්න මේ වචන ටික පේස්ට් කරලා මම මෙතන සර්ච් කරනවා. හරි, සර්ච් කරාට පස්සේ මෙන්න මේ වීඩියෝ ටිකක් පෙන්නුවා. අපි ඒ දීලා තියෙන thumbnail එක පොඩ්ඩක් බලමු. මෙතන පේනවා ඇති මේ thumbnail එක. එකයි තප්පර 27ක වීඩියෝ එකක්. මෙතන බලමු. හරි, මේ තියෙන්නේ මේ thumbnail එක හරියටම හරි. ඔයාලට පේනවා ඇති නේ. විනාඩි එකයි තප්පර 27ක වීඩියෝ එකක්. මේ තියෙන thumbnail එකේ විස්තරත් හරි. හරි, මම මේක ඇවිල්ලා මේක ඕපන් කරගන්නවා. හරි, ඔයාට මේක බලන්න මේ හෑන්ඩ් ෆ්‍රී එකක් හරි නැත්නම් ස්පීකර් දෙකක් හරි ගහලා ඔයාට මේක අහන්න වෙනවා. හැබැයි මං කියලා දෙන්නම් ලේසි ක්‍රමයක් මෙතනදී ඔයාට මේ ටාස්ක් එක කරන්න. මෙතන මේක පොඩ්ඩක් පෝස් කරලා ඉස්සරහට පොඩ්ඩක් මේක පටන් ගන්න තැනට අදින්න. ඇදලා ඉවරලා මෙතන ඔයාට පේනවා ඇති මේ CC කියලා බටන් එකක් තියෙනවා. මේ subtitle close caption කියන එක. මෙන්න මෙතන මේක ඔන් කරන්න. ඔන් කරාට පස්සේ මෙතන සබ්ටයිටල් ඕපන් වෙනවා. එතකොට ඔයාට මේ කියන එක අහන්න ඕනේ නෑ. සබ්ටයිටල් එකේ යන මෙයා කියන වචන ටික ඔක්කොම සබ්ටයිටල් එකක් විදිහට මෙතන පෙන්නනවා. ඉතින් ඒකෙන් අපිට තියෙන්නේ හැක් කියන වචනේ කී පාරක් මෙයා කියනවද කියන එක ගණන් කරගන්න එක. හරි, මම දැන් මේක ප්ලේ කරන්නම්. අපි බලමු කීයක් මේ වීඩියෝ එකේදී හැක් කියන වචනේ කියනවද කියලා. 1 2 3 හොඳ අවධානයෙන් බලන් ඉන්න. ඊළඟට තුන් පාරක් කිව්වා හැක් කියන වචනේ. 4යි. හරි, වීඩියෝ එක ඉවරයි. මේ හතර පාරක් කිව්වා හැක් කියන වචනේ. හරි. මම මෙතන ටාස්ක් එක තියෙන ඇවිල්ලා මෙතන ටයිප් කරනවා 0.4 times කියලා, 4 times. හරි, 4 times කියලා දාලා මේක සබ්මිට් කරන්න තියෙනවා. එච්චර තියෙන ටාස්ක් එක. ආයෙ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Like and subscribe.